හා ඉතින් බණ්ඩ දැවිල්ල ඉන්නේ ඔයගොල්ලෝ ගොඩක් දවස් අපෙන් කමෙන්ට් කරලා ඉල්ලපු රෙස්ටොරන්ට් රිවිව් එකක් කරගෙන අපි ඉන්නේ අද ස්ට්‍රීට් බර්ගර් එකේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් ස්ට්‍රීට් බර්ගර් කියන්නේ මේ දවස්වල Facebook එකේ Instagram එකේ ගොඩක් famous place එකක්. ඉතින් ඔයගොල්ලෝ දැකලා හොඳ ෆිලින් එක ලොකු ලොකු burgers, loaded fries ඒ වගේ ಜಾති ගොඩක් තියෙනවා. ඉතින් බණ්ඩ අද ලෑස්තිලා ඉන්නේ ඔයගොල්ලෝගේ menu එකේ තියෙන burgers ಜಾති ගොඩක් try කරලා බලන්න. ඒ වගේ තමයි අපි ඔයගොල්ලන්ටත් ගෙන රිවිව් එකක් කොහොමද මේ burgers කියලා. ඒ වගේ තමයි chicken burgers, beef burgers, තමයි මේගොල්ලෝ ගන්නවා special offers, drinks burger, sides, sliders, loaded fries වගේ ಜಾති ගොඩක් තියෙනවා. ඉතින් බණ්ඩ අද මේ ಜಾති වලින් ගොඩක් දේවල් try කරලා බලනවා. right අපි නම් order එක දාගමු. කන ගමන් කතා කරමු වැඩි විස්තර. Hi, good evening. මෙතන menu එක නේද? wow, ලොකු menu එකක් තියෙනවා. මේ menu එකේ තියෙනවා gourmet crispy chicken, gourmet beef තියෙනවා. ඊට පස්සේ ඔන්න තියෙනවා menu එකේ තියෙන බර්ගර්ස් වර්ග ටික. ඉතින් මෙතන ඔක්කොම තියෙන්නේ මේ vehicle parts වලින් වගේ තමයි තියෙන්නේ. ඔක්කොම මේ පොඩ්ඩක් මේ car ඒ වලට තමයි related කරලා තියෙන්නේ. ඉතින් hot silencer, barbecue piston crisps, ඊට පස්සේ thunder voltage, fireball තියෙනවා, radiator තියෙනවා, high voltage, barbecue piston. මේ වගේ ಜಾති ගොඩක් තියෙනවා. අපි බලමු මොනවද අපි order කරගන්න කියලා. මට මේ high voltage එකෙන් බර්ගර් තියෙනවා. ඊට පස්සේ අපි ගමු twin drift එක තියෙනවා. twin drifter. ඒක තමයි ඒක beef patty එකයි double melted cheddar cheese එහෙම එකක් එක. ඊට පස්සේ අපිට දෙන්න hybrid එකක් දෙන්න. hybrid. ඊට පස්සේ අපි මේ පැත්තෙන් බලමු මොනවද තියෙනවා. මෙතන F1 එකක් දෙන්න. F1 එක. right. ඊට මෙතන තියෙනවා තමයි loaded crispy fries තියෙනවා. මට මේකලුත් එකක් ගන්න බලන්න. පුළුවන්. right. ඊට පස්සේ අපි drink එකක් මොනවද order කරගමු. I think fruity coolants කියලා තියෙනවා. බලමු මේකේ මොනවද තියෙන කියලා. බ්ලූබෙරි තියෙනවා, මැංගෝ තියෙනවා, ස්ට්‍රෝබෙරි, ඊට පස්සේ ගුලන්න තියෙනවා, පීච් තියෙනවා. මම ෆැෂන් ෆෘට් එකක් නුත් දෙන්න. passion fruit එකක්. මෙතන තව ඩ්‍රින්ක්ස් වර්ග තියෙනවා නේ. මේකේ තියෙනවා මැංගෝ වැනිලා, ඊට පස්සේ පීච් වැනිලා, ඊට පස්සේ කැරමල් චොක්ලට් තියෙනවා. කැරමල් චොක්ලට් එකක් දෙන්න. මේ බර්ගර්ස් එක රෙඩි කරලා ඉවන්න. මම යන්න උඩට. අපි යන්න. ස්ට්‍රීට් බර්ගර් එකෙන් ඉතින් ඔන්න බණ්ඩ ඕඩර් එකක් ගත්ත ඔක්කොම අයිටම්ස් එක දැන් මෙතනට ඇවිල්ලා තියෙනවා. දැන් ඔන්න අපේ ටේබල් එකේ මේ හැමදේම තියෙනවා. ඉතින් මොකද්ද මේගොල්ලන්ට පේනද මේ ක්‍රිස්පි චිකන් එකක් තියෙනවා. මොකද්ද මේකේ? මේකේ බන් එකක් නෑ. ක්‍රිස්පි චිකන් බ්‍රෙස්ට් එකක් තමයි මේකේ තියෙන්නේ. රයිට්. ඉතින් අපි මේ පැත්තට එමු. මේ තියෙන්නේ twin drift එක. හොඳ බරක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ තියෙන්නේ high voltage එක. ඉතින් වැඩි විස්තර අපි කන ගමන් කතා කරමු. ඊට පස්සේ මේ තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ? wow, මේ තියෙන්නේ hybrid burger එක. ඔන්න පේනදී මේ crispy chicken, cheddar cheese එහෙම තමයි shredded ice bugs මේ හැම දෙයක්ම තියෙනවා. නියම weight එකක් තියෙන burger එකක් මේක. ඉතින් අමතක කරන්න එපා ස්ට්‍රීට් බර්ගර් කියන්නේ ලංකාවේ අපේ මේ ශ්‍රී ලංකීය දේශීය අපේම බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඔයගොල්ලෝ තේරෙලා try කරලා බලන්න. ඔයගොල්ලෝ ළඟම තියෙන outlet එකට ගිහලා මේ හැම දෙයක්ම කාලා බලන්න. එහෙනම් අපි අද ස්ට්‍රීට් බර්ගර් එකේ food journey start කරලා බලමු. කොහොමද ඒගොල්ලන්ගේ taste එක කියලා. ඉතින් මම අද වැඩේ පටන් ගන්නෙ මේ hybrid burger එක. මොකද මම දැක්ක වෙලේ ඉඳලා මම පිස්සු වගේ. මොකද මේක හොඳ weight එකක් තියෙන burger. ඉතින් මේකේ crispy chicken breast එකක් තියෙනවා. ඒක තමයි double cheddar cheese තියෙනවා. ඒ වගේම තමයි මේකේ charcoal grill beef patty එකක් තියෙනවා. ඒක තමයි chicken bacon. ඒක තමයි ice bugs මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ මේ base එක මේ sauce එක ඒගොල්ලන්ගේ තියෙන signature sauce එක ඉතින් අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් මේ beef chicken මේ හැම දෙයක්ම කටින් කරලා මම කරන්නේ නියමයි. right අපි එනම් caramel chocolate එක try කරලා බලමු කොහොමද කියලා. wow, හොඳ thick එකක් දෙනවා. caramel chocolate එක super. නියමයි. right ඉතින් ඔන්න මෙතන දැන් ඉතුරුලා තියෙන්නේ අපිට high voltage එකයි twin drift එකයි. කොයි එකද දන්නේ බලමු. කොයි එකද අපි ගන්න කියලා. මේක අරන් බලමුද අපි?
high voltage එක තියෙන්නේ. අපි මේක try කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඉස්සෙල්ලා බර්ගර් එක වගේම තමයි පේනවාද corn dusted හොඳ fluffy bun එකක් තියෙනවා. ඉතින් මේකට onion ඒ වගේම තමයි icebergs ඒ වගේම තමයි pickle ඇඩ්ලා තියෙනවා. ඉතින් මම පේනවාද beef patty එකක් තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ base එකට දාලා තියෙන්නේ. ඊළඟ signature sauce එක. cheddar cheese හොඳට milk කරලා දාලා තියෙනවා. try කරලා බලමු කොහොමද කියලා. Nice. මේ pickle taste එක හොඳ tangy taste එකක් කරන නියමයි. beef එක හොඳට herbs and add කරපයක්. මේ signature sauce එක මේ හැමදේම නියමටම තියෙනවා. නියමයි. ඉතින් මේ තියෙන අපේ twin rift එක හොඳ herbs add කරලා grill කරලා ගත්ත beef patties දෙකක් cheddar cheese එක melt කරලා spicy විදිහට තියෙන base එක තමයි තියෙන්නේ. right එහෙනම් අපි try කරලා බලමු. ඔයාලා beef lover කෙනෙක් නම් මෙන්න මේ burger try කරලා බලන්න අනිවාර්යයෙන්. එතන double cheese එනවා cheddar double patty එකක් එනවා හොඳ grill කරපු නියමයි. right එහෙනම් ඉතින් මේ තියෙන්නේ මගේ F1 එක. ඉතින් කොහොමද F1 කියන්නේ මොකද? ඉතින් මේකේ මම පේනවා ඉතින් මම මේක first time තමයි වගේ දෙයක් දැක්කේ. crispy chicken breast දෙකක් මැද්දේ තමයි තියෙන්නේ. chicken bacon වගේ තමයි cheddar cheese melt කරලා තමයි barbecue sauce ඒ වගේම ඒත් එක්කම අපිට mayo එකකුත් තියෙනවා අපිට dip කරගන්න. අපි බලමු ඒකත් පොඩ්ඩක්. right අපි නම් try කරලා බලමු කොහොමද කියලා. ඉතින් උනට පේනවා ඉතින් chicken breast දෙකක් තමයි තියෙන්නේ. ඉතින් මේ barbecue sauce එක පොඩ්ඩක් අතේ ගාගෙන තමයි මේ කන්න ඕනේ. ඊට පස්සේ තමයි මේකේ තියෙන මේ chill එක තියෙන්නේ. the breast එක පොඩි rest එකක් දෙන්න. ඊළඟට barbecue sauce එකත් එක්ක barbecue sauce එකේ එනවා අපිට හොඳ aroma එකක් එනවා. නියමයි. මේකේ තියෙන රස ඉතින් ඔයගොල්ලෝ මේක try කරන්න පුළුවන්. මේකේ නම fruity cool and passion fruit. ඉතින් මේ තියෙන්නේ loaded fries එකද මේක උඩ 1500ක් වගේ වෙන්නේ. ඉතින් fries තියෙනවා, crispy chicken තියෙනවා. ඒකට හොඳට cheese දාලා තියෙනවා, sauce දාලා තියෙනවා. නියමයි මේක. ඉතින් වල බන්න දැන් බඩ පැලෙන කාලේ ඉතින් ස්ට්‍රීට් බර්ගර් එකේ බර්ගර්ස් ඇති තරම් කන්න පුළුවන්. මොකද කොච්චර කෑවත් ආයෙත් මතක් වෙනවා තව බර්ගර් කන්න දීපනා මරු කියලා. ඉතින් ඔන්න මෙනු එකේ තියෙන අනිත් බර්ගර්ස් ටිකක් බන්න දැන් try කරන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි බලමු මේකේ මොනවද ඕඩර් කරගන්න කියලා. අපිට මෙතනින් දෙන්න මේ ස්ට්‍රීට් කූප් එක ගෙනමු. මේක දෙන්න ඊට පස්සේ මේ කූප් ස්ලයිඩ් එක ලෙගුත් තියෙනවා නේ. ඔව් ඒකේ බීෆ් එක. right අපිට නම් ස්ට්‍රීට් කූප් එකයි ස්ට්‍රීට් කූප් බීෆ්. වෙජ් එකෙන් බර්ගර් දාමු. වෙජ් පිස්ටන් එකෙන් දෙන්න. මේ ක්‍රිස්පි රිපල් කියන එක දෙනවද? ක්‍රිස්පි රිපල්ස්. ඒක මොකක්ද ඒක? ඒක චිකන් පීසස්. chicken pieces දෙන්න. right ඒකනොත් දෙන්න අපි ඊට පස්සේ ඩ්‍රින්ක් එකක් මොනවාරි ඕඩර් කරගමු. මට අයිස් මයිල් එකක් දෙන්න. අයිස් මයිල්. අයිස් මයිල් එක try කරලා බලමු. අයිස් මයිල් එකත් මේ ගොඩක් මූ වෙනවා හොඳට. මේ මොකද්ද මේ 1.0 කියන්නේ? ක්‍රිස්පි චිකන් බර්ගර්. crispy chicken burger. මේක try කරලා බලමු. මේ barbecue piston crispy එකක් දෙන්න. ඒක beef ද? chicken. ඒක chicken. කමන්නේ. අපි barbecue piston crispy එකක් දාගමු. අපි ඉස්සෙල්ලා දැන් කැරමල් චොක්ලට් එක try කරලා බලුවනේ. ඒකත් නියමනම තිබ්බා, නියම taste එකක් තිබ්බා. ඉතින් අපිට ඒකෙම මේ පැත්තේ තියෙන මේ peach vanilla එකෙන් දෙන්න. peach vanilla. right. ඉතින් ඔය ටිකත් ඔක්කොම ready කරලා එවන්න. මම යනවා උඩට. ඉතින් ඔන්න බන්න ගිහලා ආයිත් ඕඩර් කරගෙන ආවා තව බර්ගර්ස් ටිකක්. ඉතින් මට නම් පොඩ වෙජ් බර්ගර් එකක් ඕඩර් කරගන්න ඕනේ කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ වෙජ් බර්ගර්. මම පේන්නේ ඇති.
මෙන්න ෆ්‍රෙෂ් ලෙටියුස් ඒ වගේම තමයි චීස් ඒ වගේම තමයි මේ වෙජ් පැටි එකක් ලැබිලා තියෙනවා අපිට. අනිත් බර්ගර්ස් වලගෙම තමයි බේස් එක ඒගොල්ලන්ගේ සිග්නේචර් සෝස් එකෙන් තමයි තියෙන්නේ. අපි try කරලා බලමු කොහොමද කියලා. නියමයි. මේක හොඳ වෙජ් පැටි එකක් ඇඩ්ඩලා තියෙන අපිට නියමයි. රයිට් අපි නම් ස්ට්‍රීට් කූප් එක try කරලා බලමු. මේක පොඩි බර්ගර් එකක් උඩට පේන ඇති. හොඳට පේන ඇති උඩට චීස් එහෙම තියෙනවා. මොනවා බීෆ් පැටියක් ඇඩ්ඩලා තියෙනවා. මේ සිග්නේචර් සෝස් එකක බාබිකියු සෝස් එක නියමයි. හරි ඉතින් මේ තියෙන මගේ 1.0 කියන බර්ගර් එක. ඉතින් මේකත් ස්ට්‍රීට් බර්ගර් ගොඩක් ෆාස්ට් මූවිං බර්ගර් එකක්. ඔයාලට පේන ඇති. පේන ඇති මේකත් මේ බර්ගර් එක පොඩ්ඩක් ෆ්ලෆි විදිහට තියෙනවා. මේ තියෙන ඔයාලගේ සිග්නේචර් ක්‍රිස්පි චිකන් බ්‍රෙස්ට් එක, චෙඩර් චීස් එක තමයි අයිස්බර්ග්ස්. මේ හැම දෙයක්ම ඇඩ්ලා තියෙන්නේ. බලමු කොහොමද ඒක ටේස්ට් එක කියලා. ක්‍රිස්පි චිකන් බ්‍රෙස්ට් එකක් තියෙනවා කියන්නේ හොඳට බඩ පිරෙනවා මෙයාගේ බර්ගර් එක කෑම පස්සේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. ඔයාලට සාමාන්‍ය මෙයාගේ එක බර්ගර් එකක් එකට හොඳටම ඇති. නියමයි. ඔයගොල්ලන්ට ඇවිල්ලා ජාති දෙක තුනකින් බර්ගර්ස් අරගෙන මම ෂෙයා කරන් කන්න half half කන්න පුළුවන්. ඇවිල්ලා බලන්න මේ හැම දෙයක්ම. මේගොල්ලන්ගේ තියෙන මේ බීෆ් බර්ගර්ස් ගොඩක් රසයි. රයිට් අපි නම් අයිස් මයිලෝ චුට්ටක් පැත්තකින් තියාගෙන අපි try කරලා බලමු vanilla peach එක. අර තාම හිතන් ගන්න බෑ මොකක්ද කියලා. රයිට් එහෙනම් cheers. මේක මාර sweetness එකක් තියෙනවා. නියමයි. මේ ice cream වගේ තියෙන්නේ. අපි දැන් try කරන්න තියෙන්නේ barbecue piston crispy තමයි අපි try කරන්න තියෙන්නේ. ඉතින් මේ තමයි street burger බණ්ඩ අද දවසේ කන අන්තිම burger. බලමු එක කොහොම වෙයිද කියලා. wow ඒකත් ලොකු burger එකක් cheese melt කරලා ඒක තමයි crispy onion add කරලා crispy chicken breast එකක් add කරලා තියෙන්නේ. බලමු කොහොමද කියලා. අපිට crispy ripple strips තමයි දැන් try කරන්න තියෙන්නේ. mayo එක superb. hot sauce එක dip කරලා ගමු. රයිට් ඔන්න අපි ස්ට්‍රීට් බර්ගර් වීඩියෝ එකේ එන්ඩ් එකට අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔන්න අයිස් මයිල් එකකුත් ගත්තා. ඉතින් ගොඩක් හොඳට බූ වෙන එකක් තමයි මේ අයිස් මයිල් එක කියන්නේ. ඉතින් මේ බර්ගර්ස් කාලා මේ අයිස් මයිල් එක බූ නැත්තම් වැඩක් නැහැ. නියමයි. සුපර් ටේස්ට් එකක් තියෙන අයිස් මයිල් එකෙන් මම අද ඉන්නේ බම්බලපිටිය අවුට්ලට් එකේ ඉන්නේ. ඉතින් එහෙනම් අපි ගිහලා එන්න මේ වගේම තවත් රසවත් වීඩියෝ එකක් අපි යමු. ජය වේවා.